රෝමානු කතෝලික පල්ලියේ 266 වන පාප් වහන්සේ වූ ශුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ ස්වර්ගස්ථ වූ බව වතිකානය නිල වශයෙන් නිවේදනය කළේය. වර්ෂ 2013 දී උන්වහන්සේ එම තනතුරට තේරීපත් වූ දා සිට පරිවර්තනීය චරිතයක් ලෙසින් කතෝලික සභාවට විශිෂ්ට නායකත්වයක් ලබා දුන්නේය. ආජන්ටිනාවේ ජෝර්ජ් මාරියෝ බර්ගෝලියෝ ලෙස වර්ෂ 1936 දෙසැම්බර් 17 වෙනිදා උපත ලැබූ උන්වහන්සේ ඇමරිකානු මහද්වීපයෙන් තේරීපත් වූ පළමු පාප්වරයාද පළමු ජෙසුයිට් පාප්වරයාද විය. එසේම 13 වන ශතවර්ෂයේ සිටි පසුව ශාන්තවරයට ඔසවා තැබූ අසීසියේ ශාන්ත ෆ්‍රැන්සිස්ගේ නාමයෙන් ෆ්‍රැන්සිස් ලෙස තම නිලනාමය පිළිගත් ප්‍රථමයා බවටද ෆ්‍රැන්සිස් පාප් වහන්සේ පත්විය. උන්වහන්සේගේ නායකත්වය නිහතමානී බව සහ සමාජ සාධාරණත්වය වෙනුවෙන් දැඩි කැපවීමකින් කටයුතු කළ නායකත්වයක් වූ අතර එම ගති ලක්ෂණ උන්වහන්සේව නූතන යුගයේ සිටි වඩාත්ම බලගතු ආගමික නායකයා බවටද පත් කිරීමට සමත් විය. ෆ්‍රැන්සිස් පාප් වහන්සේ සිය පාප් පදවියේ ආරම්භයේ සිටම සාම්ප්‍රදායිකත්වයෙන් ඉවත් විය. උන්වහන්සේගේ පූර්වගාමීන් මෙන් නොව සරල බව සඳහා උන්වහන්සේ තුල තිබූ කැමැත්ත සංකේතවත් කරමින් මහා අපෝස්තලික මාලිගයට වඩා නිහතමානී ලෙස සරල නිවස්නයක වාසය කිරීම තෝරාගත්තේය. උන්වහන්සේගේ පණිවිඩය සෑම විටම දයානුකම්පිත වූ අතර සමස්ත ලෝකයට විශේෂයෙන් කතෝලිකයින්ට දයාවේ දෑත් දිගු කරමින් දිලිඳුන් සමාජයෙන් කොන් වූ ජන කණ්ඩායම් සහ පරිසරය ගැන සැලකිලිමත් වන ලෙස ඉල්ලා සිටියහ. සමාජය සඳහා වූ උන්වහන්සේ සිදු කළ වැදගත්ම දායකත්වයක් වූයේ සමාජ සාධාරණත්වය සහ මානව හිමිකම් පිළිබඳව දැක් වූ දායකත්වයයි. උන්වහන්සේ ආර්ථික අසමානතාවයට එරෙහිව දැඩි ලෙස පෙනී සිටි අතර සාධාරණ සමාජයන් නිර්මාණය කරන ලෙසට ලෝකනායකයින් ඉල්ලා සිටියේය. LGBTQ අයිතිවාසිකම්, දික්කසාදය, කාන්තාවන්ගේ භූමිකාව ඇතුළු පල්ලිය තුළ ඇති මතභේදාත්මක කරුණු සඳහාද ෆ්‍රැන්සිස් පාප් වහන්සේ නවමානයන් ඔස්සේ ඉදිරි දර්ශන සපයා දුන්හ. එසේම සාම්ප්‍රදායික කතෝලික ඉගැන්වීම් පවත්වාගෙන යන අතරම වඩාත් දයානුකම්පිත සහ අවබෝධාත්මක ප්‍රවේශයක් වෙනුවෙන්ද උන්වහන්සේ පෙනී සිටියේය. විනිශ්චය කිරීමට මම කවුද යනුවෙන් LGBTQ අයිතිවාසිකම් පිළිබඳව උන්වහන්සේ සිදු කළ ප්‍රසිද්ධ ප්‍රකාශය පෙර නොවිරු අන්දුමින් කතෝලික සභාව ඒවා පිළිබඳව නව කෝණයකින් බලන බවට සිදු කළ ගැඹුරු සංඥාවකි. අන්තර් ආගමික සංවාදය උන්වහන්සේගේ පාක් පදවි කාලය තුළ සිදු වූ තවත් වැදගත් සිදුවීමකි. විවිධ ආගම් අතර සාමය සහ එකමුතුකම ප්‍රවර්ධනය කරමින් අනෙකුත් ආගමික නායකින් සමග ශක්තිමත් සබඳතා ගොඩනගා ගැනීමට උන්වහන්සේ කටයුතු කළේය. මුස්ලිම්, යුදෙව් සහ ඔර්තොඩොක්ස් ක්‍රිස්තියානි ප්‍රජාවන් වෙත සිදු කළ උන්වහන්සේගේ සංචාරයන් ආගමික වෙනස්කම් භේදයට තුඩු නොදෙන ලෝකයක් පිළිබඳව උන්වහන්සේගේ ශක්තිමත් දැක්ම ලොවටම පෙන්වූ අවස්ථාවක් විය. ෆ්‍රැන්සිස් පාප් වහන්සේගේ තිබූ ජනප්‍රියත්වය නොතකා උන්වහන්සේ සතු වූ ප්‍රගතිශීලී ක්‍රියාමාර්ග අතිශය ලිබරල් ක්‍රියාමාර්ග ලෙස සැලකූ කතෝලික පල්ලියේ ගතානුගතික කොටස්වල විවේචනවලටද ලක්විය. විශේෂයෙන් පල්ලි තුළ අභ්‍යන්තර පාලනය සහ මූල්‍ය විනිවිදභාවය සම්බන්ධයෙන් ප්‍රතිසංස්කරණ සඳහා උන්වහන්සේ සිදු කළ ඉල්ලීම් සාම්ප්‍රදායිකවාදීන්ගේ ප්‍රතිරෝධයට ලක්විය. එම විවේචන පැවතියත් කතෝලික පල්ලියේ මූලික සාලධර්ම වලට එකඟව එය නවීකරණය කිරීමේ සිය මෙහෙවරෙහි උන්වහන්සේ ස්ථීරවම සිටියේය. ලෝකය සමාජීය, දේශපාලනික සහ පාරිසරික අභියෝගවලට මුහුණ දෙමින් ගත කළ කාලය තුළ ෆ්‍රැන්සිස් පාප් වහන්සේ බලාපොරොත්තුවේ හඬක් ලෙස කටයුතු කළේය. විශේෂයෙන් COVID-19 වසංගත අවස්ථාවේ උන්වහන්සේ ලොවටම ලබා දුන් නායකත්වය කාගේත් පැසසුමට භාජනය විය. ඇදහිල්ල තුළ ආදරය, කැපවීම සහ යුක්තිය මුල් බැසගත යුතු බව උන්වහන්සේගේ නායකත්වය තුළ ලොවටම පසක් විය. වර්ෂ 2013 දෙසැම්බර් මාසයේදී ටයිම් සහ ද ඇඩ්වොකේට් සංගරා දෙකේම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ වසරේ පුද්ගලයා ලෙස නම් කරන ලදී. එසේම ෆෝචූන් සංගරාව ශ්‍රේෂ්ඨතම නායකින් 50 දෙනාගේ ලැයිස්තුවේ පළමු නායකයා ලෙස උන්වහන්සේව නම් කළ අතර වර්ෂ 2014 සහ 2016 දී ෆෝබ් සංගරාවේ ලෝකයේ බලවත්ම පුද්ගලයන්ගේ ලැයිස්තුවේද උන්වහන්සේගේ නම ඇතුළත්ව තිබුණි. ෆ්‍රැන්සිස් පාප් වහන්සේගේ පාප් පදවි කාලය සාම්ප්‍රදාය සහ නූතනත්වය අතර ඇති හිඩස සමනය කරමින්
කතෝලික සභාවේ පරිවර්තනීය යුගයක් ලෙස සදා මතකයේ රැඳෙනු ඇත. නිහතමානීකම, කරුණාව, අනෙකාට සේවය කිරීම සහ ගෝලීය එකමුතුකම සඳහා වූ උන්වහන්සේගේ ආයාචනය ආගමික ભેද ඉක්මවා සමස්ත මානවයාටම සැබෑ ආදර්ශයක් වූ බව මේ මොහොතේ ඓතිහාසිකව සලකුණු කරමින් ස්වර්ගස්ථ වූ ශුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේට දෙවියන් වහන්සේ තුල සදාකාලික ජීවනය ලැබේවායි ප්‍රාර්ථනා කරමි. ස්තුතියි.